ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ බණ්ඩක්කා. මේ කවුරුත් ආස කරන බණ්ඩක්කා මේ තෙල් දාගන්න විදියයි. ඉතින් මේ බණ්ඩක්ක එක අද මම හදන්නේ තෙල් දාලා. ඉතින් මේකෙදි සමහර අය කන්නේ නැහැ ඒක සෙවල ගතිය වැඩි කියලා. නමුත් අපි ඒකටත් සිදුමක් හොයාගෙන මම අද ඔයගලන්ට කියලා දෙන්නම් මේක හොඳ රසට මේක තෙල් දාගන්න විදිය. අපි බලමු කොහොමද මේක කපාගන්නේ සහ ඒකට අවශ්‍ය ආමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි මම මේ බණ්ඩක්කා. ඉතින් මේ බණ්ඩක් වලදී මම මේ ටිකක් කපාගෙන තියෙන ඔයගලන්ට පෙන්නන්න. මෙන්න මේ විදිහට මේ කපාගද්දි මෙතනින් අපි හරි කපා ගන්න ඕනේ මේ ආකාරයෙන්. මේ විදිහට මෙන්න මේක අයින් කළා. ඊට පස්සේ තමයි මෙන්න මේ විදිහට මම කපාගෙන තියෙන්නේ. ඊළඟට මතක තියාගන්න මෙන්න මේතෙන්දී අපි මේ අවසාන කොටස අපි පාවිච්චි කරන්නේ නැහැ. ඒක අපිට කපලා අයින් කරන්න පුළුවන්. නැත්නම් අතින් සමහරට අපි මේ වගේ කඩලා බලනවා මේක මෝරලද ලප්පටිද එහෙම කියලා. නමුත් ඉතින් මෝරච්ච ගතිය අපිට දැනෙන අතර ගත්තාන් පස්සෙත් නැත්තම් ඔයගොල්ලෝ සුපර් මාකට් එකට ගියන් පස්සේ මේක කඩලා බලනවා. ඉතින් එහෙම වුණාන් පස්සේ තව කෙනෙකුට ගන්න බෑ. ඔයගොල්ලෝම කඩලා මේක මේ කැඩෙන්නේ නැතිව අයින් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා මේක මෙන්න මේ ආකාරයෙන් මේ වගේ මේ ගානට කපා ගත්තාම මේක හරි ලස්සනයි. ඊළඟට මේක උයද්දි මතක තියාගන්න මෙන්න මේ පේන කොළ පාට ගතියම තියාගන්න ඕනේ මේක මෙන්න මේක මේ ටෙම්පරාදු කරද්දි. හේතුව නැත්තම් මේකේ තියෙන අර මේ කොළ පාට ගතිය නැති කරන්න නරකයි. ඊළඟට මම ඔයගලන්ට බෙරි වෙන අර ඔයාලා දන්නවා මේක මේ බණ්ඩක්ක උයද්දි ගොඩක් වෙලාවට මේක මේ සෙවල ගතිය එනවා. ඉතින් ඒක වෙන්නේ මේක ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ කරන්නේ මේක තැම්බෙන්න අර. එතකොට මේ ඇටේ තියෙන්නේ මේ සෙවල ගතිය මේකේ තියෙන මේ ඇටේ මේක ගොඩක් වෙලාවට තැම්බුනන් පස්සේ වෙන්නේ මේක මේ ඔයගලන්ට පේනවා ඇති මේක නිකන් සෙවල ගතිය එනවා. ඉතින් මේකට ඕනට වඩා මේක තම්බන්න ගියොත් තමයි ඒක වෙන්නේ. ඉතින් අපි ඒක ගානකට මේක තම්බ ගන්න ලේසි. ඉතින් මම ඔයාලට කියලා දෙන්න ඒක කොහොමද හදන විදියට බලා ගන්න. ඒක කොහොමද ඒක සෙවල ගතිය වැඩි නැතිව. නමුත් සෙවල ගතිය පොඩ්ඩක් තියෙනවා. නමුත් ගොඩාක් වැඩි නැති වෙන්න මේක උයා ගන්න පුළුවන්. ඉතින් අපි මේක අද මම කරන්නේ මේක තෙල් දාගන්න එක. අපි බලමු ඊළඟට අවශ්‍ය ද්‍රව්‍ය ටික අපිට කියලා. මේකෙදි මට අවශ්‍ය වෙනවා මෙතන මේ ලුණු තියෙනවා. මේ රතු පාට හුරු ලුණු එක මම කපාගෙන හීනියට ඊළඟට රම්පේ තියෙනවා කරපිංච තියෙනවා ඊළඟට කෑලි මිරිස් තියෙනවා ඊළඟට මම මේ පහේ ටිකක් මම පාවිච්චි කරනවා මේකට ඒ වගේම මගේ ළඟ තියෙනවා මෙතන මේ හීනියට කපාගත්ත මේ සුදු ලුණු ඊළඟට කහ කුඩු ඊළඟට තියෙනවා මේ කුරුඳු පොතු ඒ වගේම අවු මිරිස් ටිකක් තියෙනවා සහ අබෑට තියෙනවා ස්වල්පයක් මේක මගේ අර තෙල් දාද්දි මම මේක පොඩ්ඩක් පාවිච්චි කරන මේ ස්වල්පයක්. පොඩ ඒකත් එක හොඳ රසක් සුවඳක් එනවා. ඊළඟට අපි ලුණු අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ පෑන් එකක් අපි ලිපේ තියලා අපි මුලින්ම තෙල් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. ඒ එකතු කරලා තෙල් ටික රත් වෙන්න ඇරලා ඊට පස්සේ මම එකතු කරගන්නවා මේකට මේ ලුණු ටික. ලුණු යහමින් අපිට මේක එකතු කරගන්න ඕන. මොකද එතකොට තමයි මේකේ මේ හොඳ පෙනුමක් තියෙන්නේ. ඊළඟට මේකට හොඳ රසයක් එකතු කරන ලුණු ටිකක් වැඩි වුණාන් පස්සේ ඊළඟට අපි අබෑට් ටිකක් මේ විදිහට එකතු කරන. ඊළඟට කුරුදු පොතු ස්වල්පයක්. ඊළඟට රම්පේ. මේව දැම්මම හරි සුවඳයි. ඉතින් රම්පේ මේක බෙදෙද්දි ගොඩක් වෙලා රම්පේ වලින් අපි කරන්නේ මේ රෝල වල ගොඩක් සුවඳ ඇති කරගීම. ඊළඟට කරපිංච සහ අපේ අවු මිරිස් ටික මේ විදිහට මේක පොඩ්ඩක් අපි බෙද ගන්නවා. මේ සුදු ලුණු ස්වල්පයක්ත් එකතු කරගන්න. මොකද මේ ටික ඔක්කොම හොඳට බැදිද්දි හරි සුවඳක් එනවා. ඉතින් ඒ සුවඳත් එක තමයි අපි අනිත් ටික අපි එකතු කරගන්නේ. මොකද අපේ ශ්‍රී ලාංකික මේ යුම් කලාවේ ගොඩක් වෙලාවට අපි මේ පාවිච්චි කරන අපේ කුළු බඩ ටික අනිවාර්යෙන් වැදගත් වෙනවා. මොකද එතකොට තමයි මේ ඩිෂ් එක රසක් ඇති වෙන්නේ. ඊළඟට මම මේකට පොඩ්ඩක් එකතු කරනවා මෙතන මේ
අමු පහේ ස්වල්පයක් කහ කුඩු ටිකක් ඒකතු කරලා ඒක මේ විදියට කලවම් වෙද්දි දැන් මම එකතු කරනවා මගේ බණ්ඩක්ක ටික. ඉතින් මේක හොඳට සාමාන්‍ය ගින්දරෙන් ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. මේක හොඳට කලවම් කරලා මේක මේ විදියට බැද ගන්නවා. ඉතින් මට මේ වෙලාවේදී මේක එකතු කරගන්න පුළුවන් මේ ලුණු සල්පයක් ඉතින් මේක අඩු ගින්නෙන් ගොඩාක් ගින්දර වැඩි කරන්න එපා නැත්නම් මේ ඔක්කොම පිච්චිලා යනවා. ඉතින් මේකේ ගින්දර පාලනය හරිය වැදගත් මේ වගේ දෙයක් උයාගනිද්දි නැත්නම් මේක ලිපේ තියලා එහෙම යන්නේ නැතුව මේක හොඳට හරි ක්‍රම විදියට මේක මේ බැද ගන්න. නැත්නම් වෙන්නේ මේ ඕන්ට වඩා බැදෙන්න ගිහිල්ලා මේක ගොඩක් බෙරි වෙන්න ගතිය. ඒකට ඒකෙත් තමයි අර සෙවල ගතිය මේකේ එන්නේ. ඉතින් මේක මේ විදිහේ මේ වෙද්දී ඔයගලන්ට පේනවා ඇති පොඩ්ඩක් අඩිය පොඩ්ඩක් ඩ්‍රයි වෙන ගතියක් ආවොත් ඔයගලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට වතුර ස්වල්පයක් යාන්තම් එකතු කරන්න තියෙන්නේ. ගොඩාක් වැඩි කරන්න එපා. මේ වගේ පොඩි ටච් එකක් දෙන්න වතුර වලින් යාන්තම් වතුර ගොහලා හොද්දක් කරන්න හදන්න එපා. එතකොට මේක තව ටිකක් මේක තැම්බෙන්න පහසු වෙනවා. මම කෑලි මික්ස්යක් මේ වගේ එක දැන් එකතු කරගත්තා. දැන් මේක ගොඩාක් තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මම කලවම් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට හදිස්සියක්වත් මේකල ඔයාලට මේ තව ටිකක් තැම්බෙන්න ඕන නම් පොඩ්ඩක් වෙලා වහලා තියන්න පුළුවන් විනාඩි 2-3ක් විතර. නැත්නම් ගොඩාක් මේ පාට මේ වහලා තියන්න එපා. නැත්නම් මේක පාට වෙනස් වෙයි. ඒකවල සමහර මම දැකලා තියෙනවා සමහරුන්ගේ මේ බණ්ඩක්ක අයියෝ මේ පාට සම්පූර්ණ වෙනස් වෙලා වෙන පාටක් ගහලා. ඒක නිසා ඒක මතක තියාගන්න. යවගන්න පෙර තාම මුකුත් මේ ඇට ගොඩක් වෙලාට එළියට පැනලා තැම්බිලා ගිහිල්ලා නැහැ. ඒක ඇතුළත තමයි අර මම කිව්වා වගේ අර සෙවල ගතිය එන්නේ. ඉතින් දැන් මේකත් එක්ක ඔයාලට ඕන නම් මේක උඹලකට ටිකුත් එකතු කරන්න පුළුවන්. මේකේ රසය තවත් වැඩි වේවි. ඉතින් ඒක ලුණු ඔයගොල්ලෝ බල්ලා එකතු කරගන්න. ඉතින් මම තව පොඩ්ඩකින් මේක මම බා ගන්නවා. දැන් මේක තැම්බීගෙන ඇවිල්ලා වොන්ට. ඉතින් මේ තමයි මම හදාගත්ත මේ බණ්ඩක් එක තෙල් දාලා. ඉතින් ඔයගලන්ට පේන ඇති පාට ඒ විදිහටම තියෙනවා. මේක හොඳට තැම්බිලා තියෙනවා. නමුත් මේක බෙරි වෙලා ගිහිල්ලා නැහැ. ඔයගලන්ට තේරෙන්නේ නැති ඒකයි. ඉතින් එහෙම නැතුව මේක අද මම කියලා දුන්නේ ඔයගලන්ට ඒක. මට කැමති නම් උඹලා කට්ටියක් මේකට දාන්න පුළුවන්. එතකොට තවත් රස වෙනවා මේක. නමුත් මේ ටික දාපු ටික හොඳටම ඇති. නමුත් ඔයගලන්ට රස කරන්න ඕන නම් උඹලා ටිකක් දාන්න පුළුවන්. දාලා හදා ගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් ভেජිටේරියන් පැත්තට මම හැදුවේ. නමුත් ඔයගලන්ට උඹලා ටිකක් දැම්මොත් තවත් රස වේවි. ඉතින් ඔයගලටත් මේ විදිහට හදලා බලන්න පුළුවන් කොහොමද මේක රස කියලා. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ බණ්ඩක් එක තෙල් දාගන්නේ කියලා. ඉතින් ඔයගලටත් මේ විදිහට හදලා බලන්න පුළුවන්. හදලා බලලා මේ මොන හරි තියෙනවා නම් සුපුරුදු පරිදි අපිට කමෙන්ට් එකක් දාන්න. travel chef YouTube channel එකට ඒ වගේම ඔන්න Facebook එකට. ඉතින් ඔයගොල්ලෝ මං හිතනවා අද ඔයගොල්ලෝ යමක් අද ඉගෙන ගන්න නැති කියලා මේක හදාගන්න විදිය මොන හරි ඉදිරියේදී සහ අපේ පහුගිය වැඩසටහන වල මොන හරි ගැටලු තියෙනවා නම් ඔයගොල්ලන්ට ඕන ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න මම පුළුවන් විදියට ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් නැවතත් මෙවැනිම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.